Hello everyone, welcome to my YouTube channel. So we are discuss on the Ansoff growth matrix කියන tool එක තමයි අපි ඩිස්කස් කරන්නේ. So it's a marketing modules වලදී ගොඩක්ම ඉම්පෝටන්ට් වෙන tool එකක්. Strategic planning tool එකක් තමයි Ansoff growth matrix කියලා කියන්නේ. ඒක ගොඩක්ම business to identify ways to grow their product and the market. It was developed by Ansoff. Ansoff කියන කෙනා තමයි මේක ඩෙවලොප් කරලා තියෙන්නේ. ගොඩක්ම most important වෙන්නේ businesses. Today's businesses මේ කියන metrics එක නැත්තම් මේ කියන ටූල් එක ගොඩක්ම යූස් කරනවා ස්ට්‍රැටජි එකක් විදියට. ඒගොල්ලෝ තමන්ගේ ප්‍රොඩක්ට් එක මාකට් එක අයිඩෙන්ටිෆයි කරලා ඒගොල්ලෝ තමන්ට ගැලපෙන මාකට් එක චූස් කරන්නේ එහෙමයි. Ansoff growth matrix ගත්තහම is a model එක four main categories වලට බෙදන්න පුළුවන්. අපි ප්‍රොඩක්ට් එක බේස් කරගෙන මාකට් එක බේස් කරගෙන තමයි මේක බෙදන්නේ. ඉස්සෙල්ලාම මේකේ හතරක් තියෙනවා. ස්ට්‍රැටජිස් හතරක්. Market penetration, market development, market sorry product development and the diversification කියලා හතරක් තියෙනවා. Firstly, we can discuss market penetration. Market penetration එකේදී simply ගත්තොත් existing product එක existing market එක ගැන තමයි ඩිස්කස් කරන්නේ. Meaning එක තමයි sell more of the current product in the current market. Current product එක දැනටමත් අපි ගාව තියෙන මේ product එක current market එක දැනටමත් අපි ගාව තියෙන market එකට ගොඩක් sell කරන්න තමයි, sales වැඩි කරගන්න තමයි ගොඩක්ම market penetration කියන දේ use කරන්නේ. Market share එක increase කරගන්න එක තමයි ඒගොල්ලොන්ගේ goal එක විදියට තියෙන්නේ. අපි යූස් කරන ගොඩක්ම මාකට් පෙනෙට්‍රේෂන් කියන එකේදී ස්ට්‍රැටජිස් විදියට අපි කරන්ට් මාකට් එකේදී කරන්ට් ප්‍රොඩක්ට් එක සෙල් කරගන්න අපි ගොඩක් ඇඩ්වර්ටයිසින් කරනවා. TV advertising, newspapers, social media use කරලා ඇඩ්වර්ටයිසින් කරනවා. ප්‍රයිස් ඩිස්කවුන්ට්. අපි ප්‍රයිස් එකට ඩිස්කවුන්ට් එකක් දෙනවා. ප්‍රොමෝෂන් එකක් දෙනවා. ලොයල්ටි ප්‍රෝග්‍රෑම්ස් කරනවා. අපි එක්සැම්පල් එකක් විදිහට ගත්තොත් එහෙම ගොඩක්ම අපි ගත්තොත් එහෙම Coca Cola. Coca-Cola increases sales by running promotion and the advertisements to encourage people to drink more Coke. ගොඩක් මිනිස්සුන්ට කෝක් බොන්න ඩ්‍රින්ක් ඒ කියන්නේ ගන්න කියලා පර්චේස් කරන්න කියලා එන්කරේජ් කරනවා අපි ඇඩ්වර්ටයිසින් දාලා ප්‍රොමෝෂන් එකක් දීලා කොකා කෝලා වගේ ආයතන ගොඩක් මාකට් පෙනෙට්‍රේෂන් කියන ස්ට්‍රැටජි එක යූස් කරනවා. අපි සෙකන්ඩ් විදියට ගත්තොත් සෙකන්ඩ් ස්ට්‍රැටජි එක තමයි market development. Market development mean sell existing product in new market, new location, new customer segment එකකට තියෙන ප්‍රොඩක්ට් එක සෙල් කරනවා. Existing product එක අලුත් මාකට් එකකට සෙල් කරනවා. We can use the several strategies. Enter new country, target a new age group, use new distribution channel. මේ වගේ strategies use කරලා පුළුවන් අලුත් මාකට් සෙග්මන්ට් එකකට යන්න. අපි ගොඩක් වෙලාවල් වලට fast food industry එකේ ගත්තොත් McDonald's expanding its restaurants into new countries. India, UK ඒ වගේ රටවල් වලට එක්ස්පෑන්ඩ් කරනවා. අපි ගත්තොත් තියෙන ප්‍රොඩක්ට් එකම අලුත් මාකට් සෙග්මන්ට් එකකට ඉන්ට්‍රොඩියුස් කරනවා. අපි එක්සැම්පල් එකක් විදියට ගත්තොත් එහෙම තව ගොඩක්ම එක්සැම්පල්ස් විදියට තියෙනවා පීසා හට්. පීසා හට් වගේ ඒවා අලුත් තියෙන මේ ප්‍රොඩක්ට් එකනේ ප්‍රොඩක්ට් එකම නැති පීසා හට්ස් නැති ලොකේෂන්ස් බලලා නැති ලොකේෂන්ස් ගත්තොත් එහෙම ලංකාවම අපි ටවුන්ස් ගත්තොත් එහෙම සමහර ප්ලේසස් වලට නෑ. එතකොට ඒ ප්ලේසස් වලට අලුත් මාකට් සෙග්මන්ට් එකක් හොයාගන්න එස්ටැබ්ලිෂ් කරනවා. Is a new location, new segment එකක් හොයාගන්න තියෙන ප්‍රොඩක්ට් එකම සෙල් කරනවා. Third one is the product development. Is the product development කියලා කියන්නේ ඊගාව ස්ට්‍රැටජි එක. New product එකක් අලුත් මාකට් එකකට, sorry, new product එකක් existing market එකකට sell කරනවා නම්. Create new products for current customers. Current customers ලට new product එකක් sell කරනවා. We can use the strategy. Several strategies use කරන්න පුළුවන්. Product innovation, product improvement, new features add කරන්න පුළුවන් අපිට අලුත් අලුත් different features add කරන්න පුළුවන්. ඒ වගේම තියෙන product එක improve කරන්න පුළුවන්. ඊට පස්සේ product innovation එකක් කරන්න පුළුවන්. දැන් example එකක් විදියට Apple releasing new versions of the iPhone for existing customer. Existing customers ලට අලුත් වර්ෂන් එකකින් අපිට පුළුවන් iPhone එකක් මාකට් එකට දාන්න. So Apple company එක. So ඒ වගේ different companies different විදිහට product එක අලුත් product එකක් existing තමන්ගේ ඉන්න customer base එකටම විකුණනවා. අලුත් බිස්කට් එකක් CBL වගේ කම්පැනියක් ගත්තොත් මංචි බිස්කට් එකක් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙන මාකට් එකටම එක්සිස්ටිං මාකට් එකටම ප්‍රොඩක්ට් එක එස්ටැබ්ලිෂ් කරනවා. Last one නැත්නම් fourth one is the diversification. New product එකක් new market එකට දානවා. Introduce new product into the new markets. New market එකට දානවා. හැබැයි මේකට ගොඩක් රිස්ක් එකක් තියෙනවා. මොකද රිස්ක් එක ඉන්ක්‍රීස් වෙනවා නිව් අලුත් ප්‍රොඩක්ට් එකක් අලුත් මාකට් එකට යනකොට. ගොඩක් වෙලාවල් වලට අපිට මේ we can divide the two types is the related diversification and the unrelated diversification. So related diversification කියලා unrelated diversification කියලා කොටස් දෙකකට බෙදන්න පුළුවන්. So example එකක් විදියට ගත්තොත් අලුතෙන් ප්‍රොඩක්ට් එකක් අපි ගත්තහම අලුතෙන් එන ප්‍රොඩක්ට් එකක් අපි ගත්තොත් එහෙම සුගර් නැති ඩයබටික්ස් පේෂන්ට්ස්ලාට අලුත් බිස්කට් එකක්. අලුත් බිස්කට් එකක් CBL එකෙන් ඉන්ට්‍රොඩියුස් කරනවා අලුත් සෙග්මන්ට් එකකට. ඒ කියන්නේ ඩයබටික්ස් පේෂන්ට්ස්ලාට. ඒ වගේ ගත්තොත් diversification is the example. එතකොට අපි සමරයිස් එකක් ගත්තොත් is a four strategies තියෙනවා. මාකට් පෙනෙට්‍රේෂන් කියලා කියන්නේ එක්සිස්ටිං ප්‍රොඩක්ට් එකම එක්සිස්ටිං මාකට් එකට විකුණනවා, සෙල් කරනවා. ඒකෙන් ඒගොල්ලන්ගේ මේන් පර්පස් එක තමයි increase the sales. මේකේ ලෝ රිස්ක් එකක් තමයි තියෙන්නේ. මාකට් ඩෙවලොප්මන්ට්, එක්සිස්ටිං ප්‍රොඩක්ට් එක අලුත් මාකට් එකකට සෙල් කරනවා. එතකොට මේකේ රිස්ක් එක මීඩියම්. ප්‍රොඩක්ට් ඩෙවලොප්මන්ට්, ප්‍රොඩක්ට් එක ඩෙවලොප් කරනවා. is a new product එකක් existing market එකට විකුණනවා. is a moderate risk එකක් තියෙනවා. Diversification, diversification ගත්තොත් ප්‍රොඩක්ට් එකත් අලුත්, මාකට් එකත් අලුත්, ඒක නිසා high risk එකක් තමයි තියෙන්නේ. Today I discuss on the four strategies on Ansoff growth matrix tool. It's a strategic framework that helps organization identify growth opportunities through market penetration, market development, product development and the diversification. So thank you so much for watching my YouTube channel.